සියලු දෙනාම අයිබෝන් කියලා අදත් පිළිගන්නවා IT Bucket YouTube channel එකට. මේ වීඩියෝ එකෙන් අපි කතා කරමු කොහොමද bootable pen drive එකක් හදාගන්නේ operating systems 3ක් හෝ ඊට වැඩි ප්‍රමාණයක් add කරලා. හිතන්න අපිට අවශ්‍යයි Windows 10, Windows 11 ඒ වගේම Ubuntu කියන මේ වගේ Linux version එකක් වුණත් අපිට pen drive එකකට bootable විදිහට හදාගන්න. අනි image එකක් නෙමෙයි ISO files කිහිපයක් දාලා operating systems කිහිපයක් honey pen drive එකක bootable විදිහට හදාගන්න. අපි බලමු කොහොමද මේ වැඩේ කරන්න කියලා. එහෙනම් අපි යමු වීඩියෝ එකට. right. අපිට මේ විදිහට bootable විදිහට හදාගන්න අපිට special tool එකක් use කරන්න පුළුවන්. මම Google එකේ type කරන්නම් Win setup USB කියලා. Win setups from USB. මේ විදිහට Google එකේ type කරාට පස්සේ අපිට පුළුවන් Win setup from USB කියන මෙන්න මේ software එක පහසුවෙන්ම download කරගන්න. right. මම මෙතනින් මෙන්න මේ විදිහට click කළා මේ MB 28ක් විතර පෙන්නන මේ software එක මේ විදිහට download කරගන්නවා. right. දැන් software එක download වෙලා තින්නේ. අපිට පුළුවන් downloads වලට ගිහිල්ලා මේ download වෙච්ච software එක මෙන්න මේ විදිහට open කරගන්න. මම මේ software එකට right click කරලා run as administrator click කරාට පස්සේ එන message එක yes කරලා අපිට පුළුවන් මේ විදිහට මේ software එක අපිට අවශ්‍ය තැනකට extract කරගන්න. right. මම මේක desktop එකේ folder එකක් create කරලා එතනටම extract කරගන්නම්. right. desktop එකේ new folder 2 මම දැන් create කරේ. මම මෙතනට මේ විදිහට මේක extract කරගන්නවා. right. පුංචි කාලයකින් මේක extract වුණාට පස්සේ අපිට පුළුවන් මේ software එක open කරලා මේ software එක ආධාරයෙන් මේ pen drive එක bootable කරගන්න. right. මම මේ විදිහට open කරාට පස්සේ අපිට පුළුවන් මෙතනින් setup files දෙකක් පෙන්නනවා. ඔයගොල්ලෝ බලන්න ඔයගොල්ලන්ගේ operating system එක 32 bit එකක්ද 64 bit ද කියලා. මගේ තියෙන 64 bit operating system එකක් නිසා මම මේ Win setup from USB 64 bit version එක මේ විදිහට open කරගන්නවා. right. open කරාට පස්සේ අපිට එන්නේ මෙන්න මේ වගේ window එකක්. මෙතනදී අපිට පුළුවන් Windows XP, Windows 7, 8, 10, 11 server versions ඒ වගේම Linux OS මේ ඕන එකක් අපිට bootable විදිහට හදාගන්න. සාමාන්‍යයෙන් මම කලින් වීඩියෝ එකක් කරා ඒකෙදි මම කතා කරේ කොහොමද Windows 10 නැත්නම් Windows 11 අනි image එකක් bootable කරගන්න කියලා. right. මෙතනදී අපි යන්නේ operating systems 3-4ක් විතර add කරලා තනි pen drive එකකින් මේ ඔක්කොම boot වෙන විදිහට create කරගන්න. okay. මේ විදිහට මම pen එක දැන් PC එකට plug කරලා තියෙන්නේ. මගේ pen එක Kingston කියලා detect කරලා තියෙනවා. right. මම මෙතනදී මුලින්ම pen එක format වෙන්න ඕනේ නිසාම මම මෙතන NTFS select කරලා auto format with කියන මෙන්න මේ tick එක enable කරනවා. ඔයගොල්ලෝ මතක තියාගන්න මේ bootable process එකේදී අනිවාර්යෙන් pen එක format වෙනවා. එහෙනම් ඔයගොල්ලන්ගේ pen එකේ මොන හරි documents තියෙනවා නම් ඒ තියෙන documents වල backup එකක් අරගෙනම මේ දේ start කරන්න කියන එක විශේෂයෙන් මතක් කරන්න ඕනේ. right. මම මෙතනදී මේ විදිහට tick කළා මගේ පළවෙනි ISO file එක මම මේ විදිහට open කරගන්නවා. right. මේ message එක okay කරාට පස්සේ අපිට පුළුවන් අපේ දැනට තියෙන image එකක් මේ විදිහට open වෙන්න දෙන්න. okay. මම මෙතනදී මම මුලින්ම Windows 10 image එක මේ විදිහට select කරලා දෙනවා. එයා ඒක detect කරලා තිනවා. right. okay. මෙතනදී advanced options කියන එක ඊට පස්සේ අපි select කරන්න ඕනේ. advanced options ගිහිල්ලා අපි මෙන්න මෙතන තියෙන custom menu names for Windows 7, 8 server source කියන මෙන්න මේ tick එක අනිවාර්යයෙන්ම enable කරන්න ඕනේ. right. මේ tick එක enable කළා මෙතනින් close කියන button එක press කරාට පස්සේ අපිට පුළුවන් දැන් මේක enable වෙලා තියෙන්නේ. මම මේක මෙතනින් close කළා මෙතන go කියන button එක press කරනවා. go කියන එක press කරාට පස්සේ අපිට warning එකක් දෙනවා. අපේ pen drive එකේ තියෙන හැම එකක්ම erase වෙනවා. ඒක continue කරන්නද කියලා මම මෙතන yes කියන එක press කරනවා. yes කියන එක press කරාට පස්සේ ආයෙමත් warning එකක් දීලා කියනවා මේක format වෙනවා ඉස්සරහට continue කරන්නද කියලා. ආයෙත් yes කියන එක press කරනවා. okay. yes කියන button එක press කරාට පස්සේ මෙන්න මේ විදිහට අපේ format process එක start වෙලා අපේ image එක Windows 10 මම මුලින්ම Windows 10 එකක් තමයි bootable කරන්නේ. Windows 10 bootable විදිහට create වෙන්න පටන් ගන්නවා. okay. ඊට පස්සේ අපේ මෙතනින් අහනවා මොකද්ද මේකට දෙන name එක කියලා. මම මේකට දෙන්න Windows 10 කියලා. Windows 10 කියන එක මේ විදිහට enter කරලා okay කරාට පස්සේ එයා අපෙන් අහනවා
බූට් මෙනුව එක නේම් එක කොහොම දෙන්න ඕනි කියලා මං එතන Windows 10 කියලා මේ විදිහට එන්ටර් කරගෙන ඕකේ බටන් එක ක්ලික් කරනවා. right පුංචි කාලයකින් එයා අපිට Windows 10 bootable pen drive එකක් create කරලා දෙනවා. right දැන් Windows 10 bootable එක ඕකේ වෙලා තියෙනවා. මෙතනින් job done කියලා ඇවිල්ලා තියෙනවා. මම මේක ඕකේ මේ විදිහට ඕකේ කියන එක press කරාට පස්සේ Windows 10 දැන් අපිට bootable විදිහට create වෙලා තියෙන්නේ. මම ඊළඟට Linux operating system එක Ubuntu operating system එක bootable කරගන්න තමයි දැන් හදන්නේ. අපි බලමු මෙතනින් Ubuntu right image එක මම මේ විදිහට select කරා. මෙතනින් open කියන එක මේ විදිහට click කරනවා. click කරාට පස්සේ අපෙන් අහනවා name එකක්. මම මේ name එක මේ විදිහටම තියලා okay කියන එක press කරනවා. okay කියන එක press කරාට පස්සේ ආයිමත් අපි මෙතන advanced options කියන එකට යන්න ඕනේ. advanced options කියන එක tick කරාට පස්සේ අපිට පුළුවන් මෙතනින් Linux other ISO කියන එක මේ විදිහට ටික් කරගන්න. right මේ විදිහට Linux and other ISO කියන එක මේ යටතේ තියෙන මේ add කියන මෙන්න මේ ටික් එක අනිවාර්යයෙන්ම අපි මෙතනින් enable කරන්න ඕනේ. right ඊට පස්සේ මම මේ advanced options window එක close කරලා මෙතනින් go කියන එක click කරනවා. go කියන එක click කරාට පස්සේ එයා අපිට Ubuntu එකත් මේ විදිහටම bootable විදිහට create කරලා දෙනවා. හරි දැන් Linux operating system එකත් මේ විදිහට bootable වෙලා ඒක done වෙලා තිනවා finish කියන අපිට job done කියලා මේ විදිහට message එකක් ඇවිල්ලා තිනවා මේක okay කරගන්න. right okay එතකොට මම Windows 10 Ubuntu කියන operating systems දෙකම මේ විදිහට bootable විදිහට create කරා. right ඔයගොල්ලෝ හිතන්න ඔයගලන්ට තියෙනවා Windows 11 එකත් මේ pen drive එකටම bootable විදිහට create කරගන්න අවශ්‍ය නම් අපිට පුළුවන් Windows 11 මෙතනින් image එක මේ විදිහට browse කරලා දීලා ආයිමත් මෙතන advanced options කියන එකට යන්න ඕනේ. advanced options කියන එකට ගිහිල්ලා මතක ඇතුව මේ custom menu names කියන මෙන්න මේ ටික් එක අනිවාර්යෙන් දාන්න. මේ ටික් එක මේ විදිහට දාලා ටික් කළා මෙතනින් අපිට මේ window එක close කරන්න පුළුවන්. right තව විශේෂ දෙයක් තියෙනවා. මම මුලදිම ඒ කියන්නේ Windows 10 එක bootable විදිහට create කරද්දී ඔයගලන්ට මතක ඇති මම මෙතන auto format කියන මෙන්න මේ ටික් එක දැම්මා. right මේ ටික් එක දාන්න ඕනේ පළවෙනිම පාර අපි මේක කියන්නේ මේ ටික් එකෙන් කියන්නේ අපේ pen එක format වෙලා මේක bootable විදිහට create වෙන්න කියන එක. right අපි නැවත Windows images මේ pen එකට bootable විදිහට හදද්දී ආයිමත් සැරයක් දෙවෙනි පාර දානකොටත් මේ ටික් එක දැම්මොත් ආයිමත් format වෙලා තමයි ඒක bootable වෙන්නේ. ඒ හින්දා පළවෙනි පාර විතරක් මේක format වෙන්න ටික් එක දැම්මට පස්සේ ඇති ඊළඟ පාර image එක ආයිමත් bootable විදිහට හදද්දි මේ ටික් එක අවශ්‍ය වෙන්නේ නැහැ. ඒ ටික් එක remove කරන්න මතක තියාගන්න අවශ්‍යයි. right. හරි දැන් මම pen drive එක මේ විදිහට bootable කරගෙන තියෙන්නේ. අපි බලමු pen එකෙන් boot කරාට පස්සේ මොන විදිහටද අපිට මේ images ටික පෙන්වන්නේ කියලා. right මම මෙතනින් මේකෙන් exit වෙනවා. right දැන් අපිට පුළුවන් අපේ bootable pen drive එක මෙන්න මේ විදිහට බලා ගන්න. this PC වලට ගිහිල්ලා නැත්නම් my computer වලට ගියාට පස්සේ අපිට මෙන්න මේ විදිහට අපේ pen drive එක bootable වෙලා තියෙනවා පෙන්නනවා. මේකේ ISO වලට ගියාට පස්සේ අපිට අපේ images ටිකත් win setup කියන එකට ගියාට පස්සේ අපේ Windows 10 එකත් මේ විදිහට create වෙලා තියෙනවා බලා ගන්න පුළුවන්. ඔයගලන්ට පුළුවන් මේ bootable pen drive එක bootable විදිහට PC එකට plug කරලා BIOS වල F8 එක නැත්නම් F12 එකේ අදාළ boot menu එකට ගිහිල්ලා අපිට පුළුවන් අපිට අවශ්‍ය image එකෙන් අපිට අවශ්‍ය ISO එකෙන් අපිට අවශ්‍ය Windows 10 නම් Windows 11 නම් ඒ අදාළ operating system එකෙන් pen එක boot කරගන්න. මම හිතනවා මේ වීඩියෝ එක ඔයගලන්ට වැදගත් වෙන්න ඇති කියලා. වීඩියෝ එක අනිවාර්යයෙන්ම යාළුවන්ටත් බලන්න share කරන්න. channel එක subscribe කරලා channel එකත් එක්ක දිගටම රැඳිලා ඉන්න. තවත් අලුත් වීඩියෝ එකකින් අපි නැවත හමු වෙමු.